ආයිබෝවන් පෙරදිග සංගීතය හදාරන 9 ශ්‍රේණියේ දූ දරුවන්ව. ඊටමත් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් දරුවනේ සංගීතයේ තාක්ෂණික භාවිතය පිළිබඳව තමයි අද අපේ වීඩියෝ එක හරහා කතා කරන්නට යන්නේ. ඉතින් සංගීතයේදී විවිධ තාක්ෂණික මෙවලම් භාවිතා කෙරෙනවා. සංගීත ප්‍රසංගයකදී සුවිශේෂී වූ තාක්ෂණික මෙවලම් භාවිතා කරනවා බොහෝ වශයෙන්. ඉතින් විශේෂයෙන්ම සංගීත පටිගත කිරීමකදී පවා ඒ ආකාරයටම තාක්ෂණික මෙවලම් භාවිතය සිදු වෙනවා. ඉතින් මේ තාක්ෂණික මෙවලම් ගත්තාම විවිධ නම් වලින් හඳුන්වනවා ළමයි. දැන් ඔයාලා දකින්න ඇතිනේ දැන් සංගීත ප්‍රසංග එහෙම නේද වේදිකාවක් ගත්තාම මේ සංගීත ප්‍රසංගයක් සාර්ථක කරගන්න බොහෝ මෙවලම් භාවිතා වෙනවා. ඉතින් ඒ මෙවලම් වලට වෙන් වූ නිශ්චිත වූ කාර්යයන් තියෙනවා. දැන් මයික්‍රොෆෝන් එකට තියෙන කාර්ය වෙනයි, ස්පීකර් එකට තියෙන කාර්ය වෙනයි නේද? ඉතින් ඒ දේවල් තමයි අපි අද ඉගෙන ගන්න. ඉතින් ඒ මෙවලම් අතර සහ සම්බන්ධතාවයත් ඉතා වැදගත්. දැන් මයික්‍රොෆෝනය, ස්පීකර්, ඇම්ප්ලිෆයර් මේ එකිනෙක සම්බන්ධ වෙන්නත් ඕනේ නේද? ඉතින් මෙවලම් වල ගුණාත්මක භාවය ප්‍රසංගයක සාර්ථකත්වයට බලපානවා. ඉතින් තාක්ෂණික මෙවලම් හැසිරවීමේ ශිල්පියාගේ දක්ෂතාවය මත තමයි මේ ප්‍රසංගයේ ගුණාත්මක භාවය රඳා පවතින්නේ. අපි මුලින්ම බලමු ළමයි ස්පීකර් පිළිබඳව. ස්පීකර් ගත්තාම විවිධ ප්‍රමාණයෙන් සහ හැඩයන්ගෙන් යුක්ත වෙනවා. දැන් පුංචි රේඩියෝවක් එහෙම නැත්නම් ජංගම දුරකථනයක ඉඳන් ප්‍රසංග වේදිකාවක දැවැන්ත ස්පීකර් දක්වා විවිධ ප්‍රමාණයන්ගෙන් හා හැඩයන්ගෙන් යුත් ස්පීකර් තියෙනවා. ඇම්ප් එක මගින් තමා වෙත නිකුත් කරන ශබ්ද තරංග බාහිර පරිසරයට මුදාහැරීමේ කාර්යය තමයි ස්පීකරේ සතු වන්නේ. ඇම්ප් එක මගින් තමා වෙත නිකුත් කරන ශබ්ද තරංග බාහිර පරිසරයට මුදාහැරීමේ කාර්යය තමයි ස්පීකරේ සතු කාර්යය වන්නේ. එක් බෆල් එකක් තුල බේස්, මිඩ් හා ට්වීට් යනුවෙන් කියන්නේ රේන්ජ් එක පරාසයන් 3කට අයත් ස්පීකර් තියෙනවා. ඉතින් නාදයක් තුල පහළ, මැද සහ ඉහළ යන තත්වයන් 3ක් තියෙනවානේ. ඉතින් හොඳ ස්පීකරයක් මගින් මේ පහළ, මැද සහ ඉහළ යන තත්වයන් 3ම ශ්‍රවණය කරගන්නට පුළුවන්. ස්පීකරයේ ගුණාත්මක භාවය සංගීත රසයට තදින්ම බලපාන කරුණක්. සමහර බෆල් බේස්, මිඩ් වශයෙන් වෙන් කරලා තියෙනවා. ඇම්ප් එකේ වෙට් ගණන සහ ස්පීකරෙහි වොට් ගණන අතර ගැළපීමක් තිබෙන්නත් ඕනේ. ඉතින් ඇම්ප් එකෙන් අඩු වොට් ගණනක් නිකුත් කර වැඩි වොට් ගණනක් ස්පීකරේ දුවොත් හඬ නිකුත් වීම දුර්වල වෙනවා. ඉතින් ඇම්ප් එකකින් වැඩි කර ස්පීකරයෙන් අඩු වොට් ගණනක් වුවහොත් ස්පීකරය පිච්චි විනාශ වෙන්නත් පුළුවන්. ඒ නිසා මේ උපකරණ දෙකෙහි වොට් ගණනේ අන්‍යෝන්‍ය සබැඳියාව ගැළපීම ඉතා වැදගත් වෙනවා. ඒ වගේම ශාලාවක් ඇතුළත සහ එළිමහනේදී යුතු ස්පීකර් ප්‍රමාණය පිළිබඳව අවබෝධයක් ශබ්ද පරිපාලකයා සතුව ඒ වගේම ප්‍රසංගය මෙහෙවන්නා තුලද තිබීම ඉතා වැදගත්. ඊළඟට ඇම්ප්ලිෆයර්. දැන් ඇම්ප්ලිෆයර් කියන උපකරණය වර්ධක ලෙසද හැඳින්වෙනවා. ශබ්දය වැඩි කිරීමේ කාර්ය කෙරෙන්නේ ඇම්ප්ලිෆයර් මගින්. කෙටියෙන් හැඳින්වෙන්නේ ඇම්ප් යන නමින්. AMP. තමා වෙත ලැබෙන ශබ්දය ප්‍රමාණයෙන් වැඩි කිරීමේ කාර්ය මේ උපකරණය සතු වෙනවා. මෙහි ධාරිතාවය හැඳින්වෙන්නේ වොට් වලින්. වොට් 100, වොට් 400, වොට් 1000 ලෙස වෙනවා. මික්සරය මගින් පෙරා පිරිසිදු කරන ලද සංගීතමය නාදයන් එක් චැනලයක් මගින් ඇම්ප් එක වෙත යොමු කරන අතර ඒ ශ්‍රාවකයා වෙත ශ්‍රවණයට සැලැස්වීම සඳහා ස්පීකර් වෙත නිකුත් කිරීමට පෙර ශබ්දය වැඩි කිරීමේ කාර්යය මේ ඇම්ප් එක විසින් කරනු ලබන. ඒ කියන්නේ ඇම්ප්ලිෆයර් එක විසින් කරනු ලබනවා. ඊළඟට ඔයාලට වැදගත් වෙන්නේ මික්සර්.
මේ උපකරණයේ කාර්යය ඉතා වැදගත්. තමා වෙත ලැබෙන සංගීත නාදය එහෙම නැත්නම් කටහඬ විවිධ ආකාරයෙන් වෙනස් කිරීමේ හැකියාව මෙම මික්සර් සතුයි. සවුන්ඩ් බැලන්ස් කිරීම ලෙස මේ කාර්ය භාවිතයේ පවතිනවා. ඉතින් සවුන්ඩ් බැලන්ස් කිරීම තමයි මික්සර් එකේ කාර්යය. එක් චැනලයන් වෙන් ලෙස තිබෙනවානේ. channel 8, 10, 12, 16, 32 ආදී ලෙස මික්සරේ ප්‍රමාණය විවිධයි. ඉතින් ඒ channel ඒ කියන්නේ මම දැන් සඳහන් කළ විදිහට 8, 10, 12, 16, 32 ආදී ලෙස මික්සරේ ප්‍රමාණ විවිධ වෙනවා. හඬෙහි බේස් ප්‍රමාණය treble ප්‍රමාණය echo, high, mid, low ආදී ලෙස විවිධ තත්ත්වයන් වෙනස් කරන්නට පුළුවන්. ඉෆෙක්ට් යෙදීමෙන් එම හඬෙහි විවිධ ආටෝපයන් තවදුරටත් වෙනස් කරන්න පුළුවන්. සංගීතමය කාර්යකදී භාණ්ඩ කිහිපයක් වාදනය කිරීමේදී එක් භාණ්ඩයට හිමි ශබ්දය වොලියුම් එක පාලනය කරන්නේ මේ උපකරණය මගින්. එක් හඬ තත්ත්වයන් සඳහා වෙනම ස්විච් පිහිටලා තිබෙනවා. ඉතින් ප්‍රසංගය අතරතුරේදී උවත් උදාහරණයක් ලෙස තබ්ලාවේ හඬ පමණක් මේ මගින් වැඩි කර ගන්න පුළුවන්. මික්සරය පරිහරණය කරන ශබ්ද පරිපාලකයාට උසස් සංගීතමය ඥානයක් තිබීම ඒ වගේම ගුණාත්මක භාවයෙන් යුත් සංගීත ප්‍රසංගයක අවශ්‍යතාවයක් වෙනවා. ඉතින් දරුවනේ ඔයාලා මේවා හොඳට පුරුදු වෙන්න ඕනේ. මේ පාඩම් කරලා පුරුදු වෙන්න. ඒ වගේම මයික්‍රොෆෝනියත් වැදගත්. දැන් ශබ්දය ග්‍රහණය කරගන්න උපකරණයක් තමයි මයික්‍රොෆෝනය. විවිධ ප්‍රමාණයන්ගෙන් සහ හැඩයන්ගෙන් යුක්තයි. මයික්‍රොෆෝනය ආසන්නයේ ඇති හඬක් සියුම්ව ග්‍රහණය කර ගැනීමට සමත් වන ආකාරයෙන් නිර්මාණය වී තිබෙනවා.